හෙලෝ කොහොමද ඔයාලා හැමෝටම? ඔයාලා හැමෝම අදත් ආදරෙන් පිළිගන්නවා You are the Entire Universe YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්නේ Law of Attraction හරහා කොහොමද මුදල් ආකර්ෂණය කරගන්නේ කියලා. ඔයා මේ දක්වා මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න කෙනෙක් නම් මම ඔයාලට කියලා දීලා තියෙනවා මේ ලෝකේ තියෙන හැම දෙයක්ම එනර්ජි සහ වයිබ්‍රේෂන්ස් කියලා. මුදල් වලටත් ඊට අදාළ වූ කම්පන සංඛ්‍යාතයක් එහෙමත් නැත්නම් ෆ්‍රීක්වෙන්සි එකක් තියෙනවා. පහසුවෙන් මුදල් ආකර්ෂණය කරගන්න නම් ඔයා ඔයාගේ වයිබ්‍රේෂන් එක ඉහළට අරගෙන එන්න ඕනේ. ඔයා ඔයාට වඩා වැඩි වටිනාකමක් මුදල් වලට දීලා තියෙනවා නම් ඔයාට මුදල් ආකර්ෂණය වෙන්නේ ඉතාම අපහසුවෙන්. ඔයාලට ප්‍රශ්නයක් ඇති කොහොමද අපි අපේ වටිනාකම මුදල් වලට වඩා ඉහළට ගන්නෙ කියලා. ඔයාලා දන්නවනේ විශ්ව ආකර්ෂණ නීතිය එහෙමත් නැත්නම් law of attraction වැඩ කරන්නේ අපේ යටිසිත සහ අපේ විශ්වාසයන්ට අනුව කියලා. ඉතින් ඔයා හිතාගෙන ඉන්නේ සල්ලි හම්බ කරන්න හරිම අමාරුයි, සල්ලි හම්බ කරන්න නම් අපි ගොඩාක් මහන්සි වෙන්න ඕනේ කියලා නම්, ඔයාට මුදල් ගැන තියෙන ඒ වගේ විශ්වාසයක් නම් ඔයා ඔයාට වඩා වැඩි වටිනාකමක් මුදල් වලට තමයි දීලා තියෙන්නේ. එතකොට මුදල් ඔයාගේ ජීවිතයට ආකර්ෂණය වෙන්නේ ඉතාම අපහසුවෙන්. ඔයාලා දැකලා ඇති මේ සමාජයේ සමහර මිනිස්සු ඉන්නවා දවසේ පැය 24න් වැඩි වෙලාවක් වෙන් කරන්නේ සල්ලි හම්බ කරන්න. ඒ මිනිස්සු ඒ විදිහට සල්ලි හම්බ කරාට තමන්ගේ ෆැමිලි එකේ අය එක්ක සතුටු වෙන්න, පොඩ්ඩක් එළියට යන්නවත්, අඩුම තරමේ හරියට කන්න බොන්නවත් ඒ මිනිස්සුන්ට වෙලාවක් නැහැ. ඒ වගේම තමයි දවසේ කොච්චර වෙලාවක් සල්ලි හම්බ කරන්න වෙන් කරත් ඒ මිනිස්සු ළඟ මුදල් රැඳෙන්නෙත් නැහැ. ඉතින් ඒකට හේතුව තමයි ඒගොල්ලන්ගේ හිතේ මේ මුදල් ගැන තියෙන සීමිත විශ්වාසයන්. ඒ අයට මේ එනර්ජි සහ වයිබ්‍රේෂන්ස් ගැන අවබෝධයක් නොතිබීම තමයි මේකට ප්‍රධානතම හේතුව. නමුත් ඔයා දැන් මේ ගැන දන්නවනේ. ඉතින් ඔයාට ඉතාම පහසුවෙන් ඔයාගේ ජීවිතයට මුදල් ආකර්ෂණය කරගන්න පුළුවන්. කරන්න තියෙන්නේ ඉතාම සරල දෙයක් පමණයි. ඔයාට ඉතාම පහසුවෙන් මුදල් ආකර්ෂණය කරගන්න පුළුවන් කියලා ඔයා විශ්වාස කරන්න පටන් ගන්න ඕනේ. ඔයාගේ මනස ඒ විදිහට රීප්‍රෝග්‍රෑම් කර ගැනීම තමයි වැදගත් වෙන්නේ. එතකොට වයිබ්‍රේෂන් එක ඉහළ මට්ටමකට පැමිණිලා ඔයාගේ ජීවිතයට අනිවාර්යයෙන්ම මුදල් ගලාගෙන එන්න පටන් ගන්නවා. ඔයාගේ මනස රීප්‍රෝග්‍රෑම් කරගන්න ඔයාට සබ්ලිමිනල්ස්, ඇෆර්මේෂන්ස්, විෂුවලයිසේෂන් වගේ law of attraction methods use කරන්න පුළුවන්. මේ දේවල් කරගෙන යද්දි ඔයාට මනි මැග්නට් එකක් වගේ ඔයාගේ ජීවිතයට මුදල් ආකර්ෂණය කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මට ඔය දේවල් තමයි ඔයාලට කියලා දෙන්න තියෙන්නේ. ඊළඟ වීඩියෝ එක අරගෙන එනකන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා You are the entire universe YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා.